iPhone කියලා පිළිගන්න මෙසේ Sadeepa Tech YouTube channel එකෙන් තාත් අලුත් වීඩියෝ එකත් එක්ක. ඉතින් මම අද මේ වීඩියෝ එකකින් කතා කරන්නේ ඔයාගේ PC එකේම තියෙන ඔයාගේ phone එකේ තියෙන Play Store වගේ app එකක් ගැන. එහෙනම් වැඩි කතා නැතුව අපි යමු අද වීඩියෝ එකට. හරි මේ ඇප්ලිකේෂන් එකේ නම තමයි Microsoft Store. මේක ඔයාගේ Windows install කරනකොට free install වෙනවා. මේක තියෙන්නේ Windows 10 PC එක හරි Windows 11 PC එක හරි විතරයි. Windows 7 8.1 8 වල Windows OS වල මේක නෑ. එලා search bar එකට යන්න මම යනවා. මම ඊට පස්සේ type කරනවා Microsoft Store කියලා. දැන් ඒක මම ඒක ඕපන් දෙනවා. හැබැයි මේක ඔයාලට ඕපන් කරගන්න ඉන්ටර්නෙට් කනෙක්ෂන් එකක් ඕනේ. හරි මම දැන් මගේ ඉන්ටර්නෙට් කනෙක්ෂන් එක ඔන් කරගත්තා. දැන් මේක මම ඕපන් දෙනවා. ඇත්තටම මේ ඇප්ලිකේෂන් එක Play Store වගේ තමයි. අපි ආව ගමන් වැටෙන්නේ home එකට. මෙතන apps කියලා එකක් තියෙයි. මෙතන gaming කියලා තියෙයි. මෙතන movie and TV කියලා තියෙයි. මෙතන library කියලා තියෙයි. මේ library එකේ අපි download කරපු ඒවා download වෙන ඒවා ඔක්කොම පෙන්නනවා. මේ තියෙන මම download කරපුවා. ඊට මේකෙන් WhatsApp, Viber, TikTok, YouTube, Netflix, ඒ වගේම song edit කරන app, photos edit කරන app, ඒ වගේ ගොඩක් app download කරන්න පුළුවන්. තව movies, game, ඒ වගේ ගොඩක් ඒවා download කරන්න පුළුවන්. සමහර movie නම් තියෙන මේ සල්ලි ගෙවලා දාගන්න ඒවා. මෙතන ඔයාලට Adobe software උනා download කරගන්න පුළුවන්. හරි මෙතන තියෙන දැන් search bar එක ඔයාලට මේකේ movie, game, apps search කරලා download කරගන්න පුළුවන්. මම දැන් search කරනවා WhatsApp desktop කියලා. ඊට පස්සේ enter අකුර press කරන්න. ඊට පස්සේ ඔයා search කරපු app එක එනවා. මම ඒක install කරලා හින්දා ඒක install දෙන්නේ නැහැ. open විතරයි පෙන්නන්නේ. නැත්නම් මෙතන තියෙන ඔයාලට install කියලා. ඉතින් අද වීඩියෝ එක කොහොමද හැමෝටම දැනගන්න පල්ලෙන් කමෙන්ට් කරන්න. ඒ වගේම මගේ වීඩියෝ එක ලයික් කරන්න, ෂෙයා කරන්න අමතක කරන්න එපා. ඒ වගේම මගේ YouTube channel එක subscribe කරන්න අමතක කරන්න එපා. මේ වගේ වීඩියෝ එකකින් නැවත දවසක හමු වෙන සුළු සමු ගන්නවා. මම සදීප්